Hello guys. අද පාඩම all I want, all I need, all I have කියන එකේ ප්‍රශ්නයක් අහලා තිබ්බා. මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරා all I want ගැන sentence pattern එක ගැන. එතකොට ඒගොල්ලෝ සමහර කට්ටිය අහලා තිබ්බා මගෙන් all I want කියන එකයි all I need කියන එකයි all I have කියන එක අතර වෙනස මොකක්ද කියලා. ඉතින් මේ ප්‍රශ්න විසඳන තමයි අද පාඩම ගෙනාවේ. එතකොට all I want කියන එකේ ෆෝමැට් එක මම දැන් ඔයගොල්ලන්ට ස්ලයිඩ් එකේ පේනවා ඇති. all I want එකත් all I need එකත් all I have එකත් දෙන්න කොහොමද කියලා මුලින්ම all I කොටස ඊට පස්සේ want දානවා ඊට පස්සේ object එක දානවා rest එක දානවා. ඒ වගේමයි need වලටත් all I කොටස ලියනවා ඊට පස්සේ need කොටස යොදනවා ඊට පස්සේ object එක ඊට පස්සේ rest එක විදියට. ඊට පස්සේ have වලටත් එහෙමයි all I have එකේදී all I කොටස යොදනවා ඊට පස්සේ have කොටස දානවා ඊට පස්සේ object එක ඊට පස්සේ rest එක විදිහට තියෙනවා. එතකොට අපි දැන් මේකේ all I want කියන එකේ තේරුමයි all I need කියන එකේ තේරුමයි all I have කියන එකේ තේරුමයි තේරුම් තුනක් තියෙන්නේ. ඉතින් මේක ගොඩක් කට්ටියට තේරිලා තිබ්බේ නැහැ. තේරුම් ගන්න අපහසුතාවයක් තිබ්බා. ඒක නිසා තමයි මම මේක පාඩමක් විදිහට ගෙනාවේ. මේගොල්ලෝ මට කමෙන්ට් සෙක්ෂන් එකේ all I want එකට වීඩියෝ කරපු වෙලාවේ සෑහෙන කමෙන්ට්ස් දාලා අහලා තිබ්බ මේ වෙනස පැහැදිලි කරන්න කියලා. ඒක නිසා තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඒ වගේම මම all I want එක කරපු එකේ වීඩියෝ එක link එක description එකේ දාලා තියන්න. එතකොට ඔයගොල්ලන්ට තව clear idea එකක් මේ pattern එක සම්බන්ධයෙන් ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකේදී බලමු මේ want need have කියන එකේ වෙනස මොකක්ද කියලා. ඒවැ තේරුම මොකක්ද කියලා. ඇත්තටම want එකක් කියලා කියන්නේ ඉංග්‍රීසියෙන් definition එක තියෙන have a desire to possess or do something. ඒ කියන්නේ කැමැත්තක් ආසාවක් තියෙනවා දෙයක් සන්තකේ තියාගන්න ඕ යම්කිසි දෙයක් කරන්න. දැන් සන්තකේ තියාගන්න හෝ යම්කිසි දෙයක් කරන්න ආසාවක් තියෙනවා කියන එක තමයි want එකෙන් කියන්නේ. ඒ කියන්නේ සරලවම කිව්වොත් යම්කිසි දෙයක් තියාගන්න ආසයි යම්කිසි දෙයක් කරන්න ආසයි. ඒක තමයි want එකේ තේරුම. definition එක. එතකොට අපි ඒ වගේම need කියන එකෙත් ඒ වගේම බලමු. need කියන්නේ මොකද්ද? English definition එක තියෙන්නේ require something because it is essential or very important rather than just desirable. desirable. ඒ කියන්නේ ආසාවට වඩා අවශ්‍යතාවයක් තියෙනවා. ඒ කියන්නේ ඒක very important. ඒ කියන්නේ ආසාවකට වැඩිය very important. අවශ්‍යයි. අන්න එහෙම දෙයක් කියන තමයි need කියන එක යොදාගන්නේ. need කියන එකේ තේරුම තමයි අවශ්‍යයි යම් කිසි දෙයක් මක් නිසාද ඒක ආශාවකට වඩා වැදගත් සහ අවශ්‍ය දෙයක්. ඒක තමයි need එකෙන් කියන්නේ. එතකොට ඊළඟට අපි බලමු have කියන එකේ තේරුම. have කියන එකේ තේරුම තමයි forces on or hold. ඒ කියන්නේ සන්තකේ තියාගන්නවා යම් කිසි දෙයක් නැත්තම් තමන් සතු කරගන්න යම් කිසි දෙයක් නැත්තම් යම් කිසි දෙයක් තියාගන්නවා කියන අදහස තමයි have වලින් දෙන්නේ. එතකොට ඕගොල්ලන්ට ක්ලියර් අයිඩියා එකක් එන්නේ නැති want need have කියන එකේ වෙනස. want එකක් කියන්නේ ආශාව. යම් කිසි දෙයක් සත්‍යයේ ලබා ගන්න ආශාවක් තියෙන්න පුළුවන්. යම් කිසි දෙයක් කරන්න ආශාවක් තියෙන්න පුළුවන්. need කියන එකෙන් කියන්නේ යම් කිසි දෙයක් කියන්නේ අවශ්‍යයි. ඒ කියන්නේ අත්‍යවශ්‍යම අත්‍යවශ්‍ය. ඒ කියන්නේ ආශාවකට වඩා එහා ගියපු අවශ්‍යතාවයක් තියෙනවා. අන්න ඒ වගේ දෙයක් හඳුන්වලා දෙන්න තමයි වගේ දෙයක් ප්‍රකාශ කරන්න තමයි need කියන වචනේ යොදාගන්නේ. have කියන වචනයෙන් යොදන්නේ යම්කිසි දෙයක් සන්තකේ තියාගන්න, යම්කිසි දෙයක් සතු කරගන්න සහ යම්කිසි දෙයක් තියාගන්න. අන්න ඒ කියන අදහස් තමයි have වලින් දෙන්නේ. මේ අදහස් තුන ඔයගොල්ලන්ට ක්ලියර් අයිඩියා එකක් තිබ්බොත් ඔය කියන ප්‍රශ්නය ක්ලියර්ලි විසඳ ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම මුලින්ම මේ තේරුම කියා දුන්නේ. දැන් අපි බලමු එක්සැම්පල් කීපයක් මගින් මේ අතර තියෙන වෙනස මොකක්ද කියලා. ඕගොල්ලන්ට ඊළඟ ස්ලයිඩ් එකෙන් පේනවා all I want is a car.
all I want is a car. මොකද්ද මේ all I want is a car කියන්නේ? all I want is a car කියන්නේ මට ඕන එකම දේ කාර් එකක්. ආශාවක් එතන කියවෙන්නේ. ආශාව ඩිසයර් එක. මට ඕන එකම දේ කාර්. ඊට පස්සේ මෙතනදී all I කියන කොටසත් එක්ක want කියන එක යොදනවා. ඊට පස්සේ verb එක is යොදනවා. ඊට පස්සේ object එක යොදන a car කියන එක. මට කාර් එකක් අවශ්‍යයි. කාර් එකක් අවශ්‍ය මට ඕන එකම දේ කාර් එකක්. එතකොට කියන්නේ all I want is a car. මට ඕන එකම දේ කාර් එකක්. ඊට පස්සේ දෙවැනි එකේදී ආසාවක් තියෙනවා යම්කිසි දෙයක් කරන්න. හරිද? කියන එක තමයි කියවෙන්නේ want කියන එකෙන්. එතකොට all I want එකෙන් කියවෙන්නේ යම්කිසි දෙයක් කරන්න මට කරන්න ඕන එකම දේ කාර් එකක් පදින එක. මේකේ එක්සැම්පල් එකේ හැටියට. එතකොට ඒක කියන්නේ all I want is to. එතකොට ක්‍රියාපදයට පස්සේ verb එකක් යොදන be verb එකට පස්සේ ක්‍රියාපදය යොදන to එක යොදන්න ඕන. all I want is to drive a car. all I want is to drive a car. මට ඕන එකම දේ කාර් එකක් පදින්න. එතකොට ඔයගොල්ලන්ට වෙනස මේකේ තේරෙනවා want කියන එකේ තියෙන desire එකක් ඇත්තට. මේ යම්කිසි දෙයක් කරන්න ආශයි. යම්කිසි දෙයක් සන්තකේ තබා ගන්න ආසයි. එතකොට මේකේ පළවෙනි උදාහරණය කාර් එක සන්තකේ තබා ගන්න ආශාව තමයි එකම දේ වෙලා තියෙන්නේ යාට. එතකොට මේකේ එයාට දෙවෙනි උදාහරණයේදී all I want is to drive a car කියන එකේ එයාගේ තියෙන යම් කරන්න තියෙන එකම ආශාව කාර් එකක් පදින එක. එතකොට ඒ විදිහට තමයි මේකේ අදහස ගන්න වෙන්නේ. එතකොට මම හිතන්නේ want එකේ කියවෙන දේ ඔයාලට තේරුණා. ඊට පස්සේ අපි ඊළඟ උදාහරණ මාලාවට යන්. ඒකේ ඔයාලට ඊළඟ ස්ලයිඩ් එකේ පේනවා need එකේ. need එකේ. අපි බලමු මට අවශ්‍ය එකම දේ ඔයාගේ උදව්ව. අවශ්‍ය එකම දේ ඔයාගේ උදව්ව. ඒක ආශාවකට එහා ගිහිල්ලා අවශ්‍යතාවයක් වෙලා. ආශාවකට එහා ගිහපු අවශ්‍යතාවයක් වෙලා තියෙනවා. ඉතින් එම අවස්ථාවවලදී need කියන එක තමයි යොදාගන්නේ. need කියන එක තමයි යොදාගන්නේ. එතකොට කියන්න ඕන මට අවශ්‍ය එකම දේ ඔයාගේ උදව්ව. all I need is your help. all I need is your help. මට අවශ්‍ය එකම දේ ඔයාගේ උදව්ව. all I need is your help. එතකොට ඒකම verb එකක් යොදාගෙන අපි කොහොමද කියන්නේ? මේකෙදි මම ලොකු සෙන්ටෙන්ස් එකක් යොදාගෙන තියෙනවා. මට අවශ්‍ය එකම දේ එයා හිතන විදියට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. ඔප්පු කරන්න. මේක මට අනිවාර්යෙන් අවශ්‍යයි. මේක කරේ නැත්නම් එයා හිතනවා මම වැරදි කියලා. අන්න ඒ වගේ අවස්ථාවලදීත් මෙතෙන්දී ඒක අනිවාර්ය අවශ්‍යතාවයක්. ඒක කරේ නැත්නම් මම වැරදි වෙනවා. ඒක නිසා මම අනිවාර්යයෙන්ම ප්‍රූව් කරන්න ඕන. ඔප්පු කරන්න ඕන. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවලදී need කියන එක තමයි යෙදෙන්නේ. එතකොට මේක කියන්නේ මට අවශ්‍ය එකම දේ එයා හිතන විදිහට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. all I need is to prove that I'm not wrong as he thinks. කොහොමද කියන්නේ? එතකොට මට අවශ්‍ය එකම දේ මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. මට අවශ්‍ය එකම දේ මම වැරදි නෑ කියලා ඔප්පු ගන්න එක කොටසක්. එතකොට ඒක කියන්නේ all I need is to prove that ඊළඟ කොටස I am not wrong. මම වැරදි නෑ කියන එක I am not wrong. එයා හිතන විදියට as he thinks. එතකොට මේ කොටස් තුන එකතු කරාම මට අවශ්‍ය එකම දේ එයා හිතන විදියට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න all I need is to prove that I'm not wrong as he thinks. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ හැදෙන්නේ. ඉතින් ඒකෙත් need කියන එකේ තියෙන්නේ ආශාවකට එහා ගියපු අවශ්‍යතාවයක්. ඉතින් අන්න ඒ වගේ sentences කියන තමයි need කියන එක යොදාගන්නේ. ඊට පස්සේ ඊළඟ එක තමයි have කියන එක. අපි ඒක ඊළඟ ස්ලයිඩ් එකේදී බලමු. දැන් ඕගොල්ලන්ට පේනවා have එකේ මම examples ටිකක් කරලා තියෙනවා. ඉතින් පළවෙනි example එක තමයි මට තියෙන එකම දේ ඔයාගේ උදව්ව. මට තියෙන එකම දේ ඔයාගේ උදව්ව. එතනදී කියන්නේ have කියන එකෙන් මම ඉස්සෙල්ලා කිව්වා definition එක තියෙන්නේ යම් කිසි දෙයක් සතු වෙනවා.
කිසි දෙයක් සතු වෙනවා හෝ යම් කිසි දෙයක් අයිති කරගන්නවා. යම් කිසි දෙයක් අයිති වෙනවා. ඉතින් අන්න ඒ වගේ අදහසක් තමයි have වලින් එන්නේ. එතකොට මට තියෙනවා. මට එකම තියෙන දේ වාගේ උදව්ව. හ්ම්. මට තියෙනවා. වාගේ උදව්ව. මට අයිතියක් තියෙනවා. මට තියෙනවා. ඉතින් ඒ දේවල් කියන්නේ තමයි all I have is your help. මට තියෙන එකම දේ වාගේ උදව්ව. all I have is your help. මට තියෙන එකම දේ වාගේ උදව්ව. all I have is your help. එතකොට අපි ඒකටත් දාලා බලමු කොහොමද verb එකක් සම්බන්ධ කරන්නේ කියලා. එතකොට මම sentence එකක් අරගෙන උදාහරණයක් විදිහට මට තියෙන එකම දේ වීඩියෝ සාක්ෂියක් එයා හිතන විදියට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. මට තියෙන එකම දේ වීඩියෝ සාක්ෂියක් එයා හිතන විදියට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. මට තියෙන එකම දේ කියලා මෙතනදී කියන්නේ all I have is to prove. මට තියෙන එකම දේ ඔප්පු කරන්නට මම වැරදි නෑ කියලා. මම වැරදි නෑ කියන්නේ I'm not wrong. එයා හිතන විදියට as he thinks. වීඩියෝ සාක්ෂියක් කියන එකට a video evidence. එතකොට ඒ ටික එකතු කරලා ගත්තයින් පස්සේ sentence එක හැදෙන්නේ මට තියෙන එකම දේ වීඩියෝ සාක්ෂියක් එයා හිතන විදිහට මම වැරදි නෑ කියලා ඔප්පු කරන්න. දැන් මං හිතනවා ඔයගොල්ලන්ට clear idea එකක් එන්නේ නැති all I want එකයි all I need එකයි all I have එක අතර තියෙන වෙනස. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට ඕන තරම් sentences හදාගන්න ඕගොල්ලන්ගේ එදිනෙදා ජීවිතේදී ඕගොල්ලන්ට හම්බ වෙන and practice. sentence හදලා විතරක් නවතින්න එපා. ඒක practice කරන්න. එතකොට ඔයගොල්ලන්ට ඉබේම තේරෙනවා මේක කොතනින්ද මොකද්ද pattern එක මොකද්ද මේකට need ද මේකට have ද මේකට want ද ඒ විදිහට ඔයගොල්ලන්ට එන්න ඕන මොකද්ද කියලා. ඉතින් මම හිතනවා මගේ ප්‍රශ්නය අහපු කට්ටියට උත්තරේ හම්බුණා කියලා. තවත් ඕගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මට පුළුවන් විදිහට මම වීඩියෝස් එකක් හදලා ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න one by one නිරාකරණය කරන්නම්. ඉතින් ඒ වගේම මගේ channel එක දැන් ඔයගොල්ලන්ට පේනවා EnglishLk කියන YouTube channel එක. මම මේ වීඩියෝස් කරන්න මට ඇත්තටම වෙලාවකුත් නැහැ. නමුත් මම මේක කරගෙන යනවා. ඉතින් මට මේක කරගෙන ඉදිරියට කරගෙන යන ධෛර්යයක් වශයෙන් ඒ කියන්නේ මොටිවේෂන් එකක් විදියට ඕගොල්ලෝගේ යාළුවන්ට මේ වීඩියෝස් මගේ channel එක හඳුන්වලා දෙන්න සහ වීඩියෝස් මගේ share කරන්න ඕගොල්ලෝගේ යාළුවොත් අතර and ඕගොල්ලෝ like කරන්න. ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න comment section එකේ and subscribe කරලා bell button එක click කරන්න. එතකොට මම දාන මම වීඩියෝ එකම ඕගොල්ලන්ට එවෙලෙන් එසැනින් ඕගොල්ලන්ගේ අතටපත් වෙනවා. එහෙනම් guys have a good day. එහෙනම් අලුත් පාඩමකින් නැවත හමුවෙමු. See you guys.